සිතුම් ටෙක් YouTube channel එකේ තමයි ඔයාලා අදත් සුපුරුදු විදිහටම එකතු වෙලා ඉන්නේ. මම සිතුම් රාශ්මික. ඔන්න ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ mobile phone එකේ battery drain වෙන එක, battery බහින එක, ඉක්මනට battery බහින එක අඩු කරගන්න කියලා. අපි මුලින්ම යමු ඔයාගේ mobile phone එකේ locations disable කරන්න. සාමාන්‍යයෙන් locations භාවිත කරනවා Google map එක භාවිත කරනවා. ඊට අමතරව මේක භාවිත කරනවා අනිවාර්යයෙන් මේක අයින් කරන්න වඩා පුළුවන්. වගේ screen එක scroll down කරලා මේක off කරන්න. එහෙම නැත්නම් පුළුවන් settings වලට ගිහිල්ලා location වලින් ඒකට disable කරන්න පුළුවන්. ඊළඟට වඩා පුළුවන් මෙතන Bluetooth කියන එක open කරලා තියෙනවා. mobile phone එකකින් තවත් mobile phone එකකට මොකක් share කරගන්න අවශ්‍ය නම් Bluetooth on කරනවා. මීට අමතරව වඩා පුළුවන් මේක ඉවරුනම් පස්සේ මේක share කරලා ඉවරුනම් පස්සේ වඩා පුළුවන් මේ Bluetooth කියන එක off කරන්න. මොකද ඒකෙන් ඔයාගේ battery drain වෙන එක හුඟක් වෙලාවට වැඩි කරනවා. මොකද හේතුව ඒක හැම වෙලෙම ස්කෑන් වෙන නිසා. ඒ වගේම Wi-Fi පාවිච්චි කරනවා නම් මේකෙදි පාවිච්චි කරන වෙලාවට පමණක් Wi-Fi on කරලා තියන්න. වැඩි වෙලා Wi-Fi on කරලා තියන්න බෑ. ඒකෙදි ස්කෑන් වෙන නිසා වගේ mobile phone එකේ battery drain වීමේ හැකියාව තියෙනවා. ඒ වගේම විශේෂයෙන් වාට කියන්න තියෙනවා ඔයාට Wi-Fi පාවිච්චි කරන්න හැකියාව තියෙනවා නම් අනිවාර්යෙන් mobile data භාවිතයෙන් ඉවත් වෙන්න. මොකද mobile data භාවිත කරන එක වගේ mobile phone එක බොහොමයක්ම battery drain වීමේ හැකියාවක් ඔයාට බලා ගන්න පුළුවන්. හොඳයි ඉතින් ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මොකක් හරි software එකක් නැත්නම් application එක light application එක භාවිත කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන Instagram කියන app එක තියෙනවා. මේක ඔයාලට පුළුවන් uninstall කරන්න. ඒක uninstall කරලා ඔයාලට පුළුවන් මේ light Instagram light කියන එක භාවිත කරන්න. මොකද ඔයාලට පුළුවන් මේ Instagram light එක දාගන්න විදිය මගේ YouTube channel එකෙන් බලන්න. මේ වගේ application එක light application එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට battery drain වෙන එක අඩු කරගන්න හැකියාව තියෙනවා. ඊළඟ දේ තමයි ඔයා settings වලට යන්න. settings වලට ගියන් පස්සේ ඔයාගේ display කියන settings එකට ගියන් පස්සේ ඔයාලා බලන්න මේ brightness කියලා දෙයක් තියෙනවා. මේ brightness එකේ ඔයාගේ display එකේ තියෙන එළිය තමයි අඩු වැඩි කරගන්න adjust කරගන්න හැකියාව තියෙනවා අපිට. මේකදී හැකිතාක් මේක අවශ්‍යම නැත්තම් මෙතන 50%ක ප්‍රමාණ percentage එකකින් දාන්නවා එළියේ භාවිත කරන එළිය වගේ භාවිත කරන මේක outdoor mode එක on කරන්න පුළුවන්. නමුත් ඒක වැඩි වෙලා තියන්න එපා. මේකේ battery drain වෙන එක ගොඩක්ම වැඩි වෙනවා. ඊළඟට වඩා පුළුවන් මේ screen time out කියන එකට යන්නේ. එතන පල්ලෙහාම තියෙන ඒකෙත් වා පුළුවන් වගේ screen එක on ලා තියෙන වෙලාව අඩු කරන්න. ඒ කියන්නේ මොකටද වැඩක් කළා ඊට පස්සේ phone එක එහෙම තිබ්බහම මේක තප්පර 15කින් ස්ලීප් වෙනවා. එහෙම නැත්නම් තප්පර 30කින් විනාඩි 10ක පවා ස්ලීප් වෙනවට හදා ගන්න පුළුවන්. මෙතනදී තප්පර 5ක් එහෙම නැත්නම් වඩා පුළුවන් තප්පර 30ක් කියන එක දාන්න. මොකද ඒකෙදි ඔයාලට battery drain වෙන එක හුඟක් අඩු කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට ඔයාලා settings වලට යන්න. settings වලට ගියන් පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් mobile hotspot. ඔයාලා පුළුවන් mobile hotspot activate කරලා තියෙනවා. active කරලා තියෙනවා නම් ඔයා මේක අනිවාර්යයෙන්ම off කරන්න මතක ඇතුව. මේක හුඟක්ම වැදගත් ස්ටෙප් එකක්. මොකද ඔයාගේ mobile phone එක මෙච්චර කාලයකට battery drain වෙන්න පුළුවන්. ඒ තරම් ඔයාගේ තොරතුරු වෙන කෙනෙක්ට යන්න පුළුවන්. ඔයා මේකට password එකක් දාලා නැත්තම්. ඒ නිසා අනිවාර්යයෙන් mobile hotspot කියන එක ඉවත් කරගන්න. එහෙනම් ඔයා මේ කියන දේවල් ටික කරොත් ඔයාලා පුළුවන් mobile phone එකේ battery ගොඩක් වෙලා පාවිච්චි කරන්න